අපේ රට මේ මොහොතේ අපේ ජනතාව අත්විඳිමින් සිටින්නේ ස්වභාවික ව්‍යසනයක් හෝ මුළු ලෝකෙම පොදුවේ මූණ දෙන ව්‍යසනයක් නොවේ. අපේ රටේ වසර 75ක් තිස්සේ මේ පාලකයන් විසින් ඇති කරන ලද ව්‍යසනයක ඉතාම ඛේදාන්විත අවස්ථාවක ඒ ඉරණමකට ගොදුරු වී සිටින ජනතාවක් විදිහට තමා ශ්‍රී ලාංකිකයන් විදිහට අපි මේ මොහොතේ සිටින්නේ. හැබැයි අපි දන්නවා රටක ජනතාව ගත්තහම විවිධ ශේෂ්ඨ ඒ වගේම විවිධ ආකාරයේ කටයුතු වල නිරත වෙන ඉතාමත්ම විවිධත්වයකින් යුතු ජනතාවක් තමා ජීවත් වෙන්නේ. අපේ රටත් එහෙම තමා. ඉතින් මේ විවිධ ස්තර නියෝජනය කරන ශේෂ්ඨ නියෝජනය කරන ජනතාව සමාජ බලවේග විදිහට සංවිධානය කළේ නැත්නම් අපිට ජනතාවාදී පාලනයක් ගොඩනගා ගැනීම සඳහා වන ඒ ජනබලය ගොඩනගා ගැනීමට අපහසුයි. ඉතින් ජාතික ජනබලවේගයේ ආසන සමුලුවක් කියන්නේ රටේ සියලු ශේෂ්ඨ සංවිධානය කරමින් ඒ සංවිධානය කරන ශේෂ්ඨවල පොදු මතය ජනතා බලයක් බවට පත් කරමින් ඒ නිල වශයෙන් ඉදිරිපත් කරන අවස්ථාවක්. ඉතින් මේ අවස්ථාවේදී ඇත්තරම මීට ටිකකට කලින් අපේ සහෝදර කලාකරුවාණන් ඉදිරිපත් කරපු ගීතයෙන් අපි සියලු දෙනාම මං හිතන්නේ මොහොතකට අපේ රටේ ප්‍රශ්න ගැටලු අමතක කරලා సౌందර්ය විඳින තැනකට ආවා. හැබැයි අපි දන්නවා අපි ගීතයක් අහන මොහොතේදී ඒ රස විඳිනවා, චිත්‍රපටයක් බලන මොහොතේදී රස විඳිනවා. හැබැයි අපිට ටික වෙලාවකින් ආපහු අපි අත්විඳින සමාජයේ යථාර්ථයන් අපේ ඇස් දෙකට පේන්නාවට පස්සේ අපේ සතුට ක්ෂණිකව අතුරුදහන් වෙනවා. තාරුණ්‍ය කියන්නේ රටක වර්තමානයේ වගේම අනාගතය නියෝජනය කරන කණ්ඩායමක්. ඉතින් තාරුණ්‍යට හීන බලාපොරොත්තු තියෙනවා, ඉතාම අහිංසක හීන. හැබැයි අපේ රටේ තාරුණ්‍යයට මේ හීන ගැනීම වෙනුවෙන් සටන් කරන්න සිද්ධ වෙලා තිබෙනවා. එනිසා ජාතික ජනබලවේගයේ සහෝදර සංවිධානයක් විදිහට සමාජවාදී තරුණ සංගමය අපේ රටේ තාරුණ්‍ය සංවිධානය කරගනිමින් ඔවුන්ගේ බලය එකමුතු කරගනිමින් මේ ජාතික ජනබලවේගය විසින් කරගෙන යන පොදු වැඩපිළිවෙලට තමන්ගේ දායකත්වය සපයමින් සිටිනවා. මහනුවර දිස්ත්‍රික්කයේ තරුණ තරුණියන් එහෙම තමයි. අපිට මතකයි පොඩ්ඩක් පහුගිය අවුරුද්ද බැලුවොත් ඉතාමත්ම අවංකව ජනතාව සටන් කරපු මහජන අරගලවලින් පිරිච්ච කාල සීමාවක්. ඒ අරගල බහුතරයකට නම හැදිලා තිබුණේ තරුණ අරගල කියලා, තරුණ සටන් කියලා. අපිට මතකයි පහුගිය අවුරුද්දේ මාර්තු 18 වෙනිදා අපේ තරුණ සංගමය තමයි පළවෙනියටම ජනාධිපති ලේකම් කාර්යාලයට ගිහිල්ලා ජනාධිපති ලේකම් කාර්යාලයේ වටලපු අවස්ථාවේදී ගෝඨාභය රාජපක්ෂ ලේකම් කාර්යාලයේ පිටිපස්සෙන් පැනලා ගියේ. ඊට පස්සේ ඇතිවිච්ච තත්වයන් යටතේ අපි වගේම මේ රටේ ප්‍රගතිශීලී ජනතාව මේ සටන එකතු වුණා. මහජන අරගල කාල සීමාවක් ඉතාම උච්ච ස්ථානයකට ලංකාව පුරාම ගියා. එහි ප්‍රතිඵල විදිහට පාලනයේ යම් යම් වෙනස්කම් වුණා බව අපි දන්නවා. ඒ වගේම අපි යම් යම් ජයග්‍රහණ ලබා ගත්තා. හැබැයි අපිට තවම අපේ අවසන් ජයග්‍රහණයට පැමිණීමට නොහැකි වෙලා තියෙනවා. ඒ නිසා තමයි අපි ජනතාව සංවිධානය කරමින් මෙවැනි වැඩමුළු මෙවැනි සමුළු පවත්වමින් තවත් ශ්‍රේෂ්ඨ සංවිධානය කරමින් ඉස්සරහට යන්නේ. අපි ඇවිල්ලා තියෙනවා තැනකට මේ රටේ තාරුණ්‍ය සංවිධානය කරලා මේ ජනතා බලය ගොඩනැගීම සඳහා ඔවුන්ගේ බලය නව ආකාරයේ සටනකට දායක කරගන්න. ඒ සඳහා විසිරිච්ච එහෙම නැත්නම් සැලසුමක්කින් තොර තරුණ බලවේගයකින් වැඩක් වෙන්නේ නැහැ. නිසා සමාජ බලවේගයක් විදිහට අපේ රටේ තරුණ පරම්පරාව අධ්‍යාපනිකව වගේම දේශපාලනිකවත් සටන් ක්‍රම වලිනුත් ප්‍රචණ්ඩකාරී නොවන සාමකාමී ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් දිනා ගැනීම සඳහා සහ සමස්ත රටේම නව දේශපාලන පරිවර්තනයක් වෙනුවෙන් සංවිධානය කිරීමේ ප්‍රමුඛතම වගකීම රටේ විශාලතම තරුණ සංවිධානය වන සමාජවාදී තරුණ සංගමය තමන්ට පවරගෙන තිබෙනවා. ඉතින් මේ පොදු කාර්යභාරය ඇතුළතදී අපිට සිද්ධ වෙලා තියෙනවා නවපන්නේ සටනකට මුහුණ පොවන්න. ඒ සඳහා අපි අපේ තරුණ තරුණයන් එක්ක විශාල කටයුතු ප්‍රමාණයක් කරගෙන යනවා. එහි ඉතා විශාල සාර්ථකත්වයක් අත්පත් වෙලා තියෙනවා. ඉතින් සෙන්කඩගල ආසන සමුළුවටත් සම්බන්ධ වෙලා තිබෙන
ඒවගේම මේරට සියලු තරුණයෙටම මම ආරාධනා කරන්න කැමති ජාතික ජනබලවේගයත් එක්ක එකතු වෙන්න මේ තරුණ කණ්ඩායමත් එක්ක එකතු වෙන්න මේ ජනපීඩක ආණ්ඩුව පන්නලා මේ සංවිධාන ශක්තිය ඇතුළුව මේ රට ගොඩනගන්න තමන්ගේ තරුණ දායකත්වය ලබා දෙන්න හැබැයි අපි දන්නවා අපි මොනවා කරත් වැඩක් නැහැ සලසුම් සහගත නොවන ලෙස ඒ නිසා අපි සලසුමකට ඇතුව වැඩ කරන දේශපාලන ව්‍යාපාරයක් එහි තරුණ සංවිධානයේ විදිහට අපි එකතු වෙලා මේ රටේ පාලනය වෙනස් කරලා නවපන්නේ තාරුණ්‍ය අරගලයක් සමග සියලු ජනතාව සම්බන්ධ කරගත්ත පොදු අරගලයක් සමග නව සටනක් දියත් කරමු එවැනි අවස්ථාවකට රට පත් වෙලා තිබෙනවා ඒ අවස්ථාව නියෝජනය කරමින් එය සනිටුහන් කරමින් සෙංගඩගල ආසන සමුලව පවත්වන මේ අවස්ථාවේදී ජාතික ජනබලවේගයටත් අපේ රටේ ජනතාවටත් අපි උදා කර ගැනීමට නියමිතව පවතින ජනතාවාදී පාලනයටත් සුබ පතමින් ඔබ සියලු දෙනාටම ජයග්‍රහණය ප්‍රාර්ථනා කරමින් මම සමු ගන්නවා ඉතාමත්ම ස්තුතියි Reporter Varanen Tora Apakshapati Vartakarane